ඔය තියෙන්නේ. හරි. සාධුකාරයක් පවත්වන්න. නමස්කාරය කියන්න. බුද්ධං සරණං ගච්ඡාමි. ධම්මං සරණං ගච්ඡාමි. සංඝං සරණං ගච්ඡාමි. දුතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. දුතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. දුතියම්පි සංඝං සරණං ගච්ඡාමි. තතියම්පි බුද්ධං සරණං ගච්ඡාමි. තතියම්පි ධම්මං සරණං ගච්ඡාමි. තතියම්පි සංඝං සරණං ගච්ඡාමි. සරණාගමනං සම්පුන්නං. පාණාති පාතා වේරමණී සික්ඛාපදං සමාදියාමි. අදින්නාදානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. කාමේසු මිච්ඡාචාරා වේරමණී සික්ඛාපදං සමාදියාමි. මුසාවාදා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සුරාමේරය මජ්ජපමා දට්ඨානා වේරමණී සික්ඛාපදං සමාදියාමි. සාධුකාරයක් පවත්වන්න. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. නමෝ තස්ස භගවතු අරහතු සම්මා සම්බුද්ධස්ස. සමන්ත චක්කවාලේසු අත්‍රා ගච්ඡන්තු දේවතා සද්දම්මං මුනි රාජස්ස සුනන්තු සග්ග මොක්කදං. ධම්මස්සවන කාලෝ අයං බදන්තා. ධම්මස්සවන කාලෝ අයං බදන්තා. ධම්මස්සවන කාලෝ අයං බදන්තා.. මනෝ පුබ්බංගමා ධම්මා මනෝ සෙට්ඨා මනෝමයා මනසා චේ පදුත්තේන භාසති වා කරෝති වා. තතෝ නං දුක්ඛමන්වේති චක්ඛං ච වහතෝ පදන්ති. කාරුණික ගුණගරුක බෞද්ධ පින්වත්නි, මේ පින්වත් පිරිසට අද මම දේශනා කරන්නට යන්නේ මේ සම්බුද්ධ ශාසනයේ තියෙන ගැටලු කරුණු කාරණා. ධර්මයේ ගැටලු නැහැ, බුදුරජාණන් වහන්සේගේ ගැටලු නැහැ, මහා සංඝරත්නයේ ගැටලු නෑ. තියෙන්නේ අප විසින් ගොඩනගා ගන්නා ලද මේ මානසික විකෘතිතාවයන් වලින්, එහෙම නැත්තම් මිනිස්සු විසින් මේ සම්බුද්ධ ශාසනයේ විනාශය පිණිස, එහෙම නැත්තම් බෞද්ධයා නොමග ඇරීම පිණිස ගොඩනගන ලද මතිමතාන්තර ටිකක් පැහැදිලි කරන්නයි මම අද මේ වීඩියෝ එක කරන්නේ. දිට්ඨි විසුද්ධිය කියලා බුදුරජාණන් වහන්සේගේ ධර්මයේ සඳහන් වෙනවා. මේ දකින්න එක පිරිසිදු වෙන්න ඕනේ. අපි මේ හිතන, පතන, කරන, කියන සියලු දේ පිරිසිදු වෙන්න ඕන. මේකට තමයි ආර්ය අෂ්ටාංගික මාර්ගයේ සම්මා දිට්ඨිය කියලත් බුදුරජාණන් වහන්සේ මාර්ගයෙන් පෙන්නලා දුන්නේ. මෙන්න මේ දිට්ඨි විසුද්ධිය ඇති කරගන්න ඕන. මේ දිට්ඨි විසුද්ධිය නැති නිසා තමයි එක එක්කෙනා කියන එක එක මති මතාන්තරවල අපි එළඹෙන්නේ. එහෙම නැත්තම් ඒවා අපි පිළිගන්නේ. අපි මේවා පිළි අරගන්නේ මෙන්න මේ දිට්ඨි විසුද්ධිය නැති හින්දා. අනිත් කාරණාව තමයි සම්මා සතිය නෑ. යහපත් සතියක් නෑ. ධර්මයක් අපිට පහද ගන්නව නම් මේ ධර්මයේ තියෙනවා ඕනම දේක ඕනම කාරණාවක ක්‍රියාවලියක් කියලා එකක් තියෙනවා. අගක් තියෙනවා, මැදක් තියෙනවා, මුලක් තියෙනවා. එතකොට මේ මුල මැද අග කියන ක්‍රියාවලියක් තියෙනවා. මෙන්න මේ ක්‍රියාවලිය දෙස නොබලන නිසා අපිට සිද්ධ වෙනවා ඒක බලන්න තරම් අපිට මානසික දැක්මක්, අවබෝධයක්, සතියක් නැති නිසා අපි අනිත් අය කියන කියන දේවල් අපි මේක පිළිගන්නවා. මේ පිළිගැනීමට හේතුව තමයි දිට්ඨි විසුද්ධිය නැති එක. අපිට හරි දේ කිව්වත් අපි හරිද කියලා හිතලා බලන්නේ නෑ. වැරදි දේ කියලා කිව්වත් වැරදිද කියලා බලන්නේ නෑ. හරි දේ වැරදියට කිව්වත් අසාරේ සාරමතිනෝ සාරේ චාසාර දස්සිනෝ තේ සාරණ්නාදි ගච්ඡanti මිච්ඡා සංකප්ප ගෝචර සම්මා සංකප්ප ගෝචර. මෙන්න මේ යහපත් විදියට අපි මේක දැකලා කරලා ජීවිතේට ලබා ගන්නේ නැති නිසාවෙන් කවුරු කියන දේත් අපි පිළිගන්නවා. බුදුරජාණන් වහන්සේගේ මේ ශාසනයේ බුදුරජාණන් වහන්සේ විසින් ධම්මපදයේ දේශනා කරපු පළවෙනිම ගාථාව තමයි. මේ මම දේශනා කරන්නට යෙදුනේ. සිතේ ඇතිවෙන ගති සිත පෙරටු කොට තියෙනවා. සිතට තමන්ට ඇතිවෙන ගති තියෙනවා. ඒ ගතිය සිත පෙරටු කර නිතරම කටයුතු කරනවා. ඒ කටයුතු කරන ඒවට අදාළ චෛතසිකයන්, එහෙම නැත්නම් තව ඉතුරු සිතිවිලි තමයි පහළ වෙන්නේ. මෙන්න මේක නිසා තමයි බුදුරජාණන් වහන්සේ දේශනා කරේ කාය සංවරෝ වාචා සංවරෝ මනසා සංවරෝ කියන සිත කය වචනය අපි සංවරව තියාගන්න ඕනේ. නැත්තම් දිට්ඨි විසුද්ධිය ඇති වෙන්නේ නෑ. අපේ සිත නිතරම නොයෙක් ඒවට ඇදෙනවා. විඤ්ඤාණ හයයි රූප හයක් නිතර ගැටෙනවා. ගැටෙනකොට අපි ඒ ගැටෙන එක පස්සේ ගමන් කරන නිසා කියන දේ හොයලා බලන්නේ නැතුව පිළිගන්න නිසා අපිට අපේ සිතවත් හරියාකාරව කය සංවරවත් කරගන්න බැරි කමක් අපිට උදා වෙලා තියෙනවා. ඉතින් මේ සිත පෙරටු කරගෙන කිලිටි වූ සිතින් යමක් කරයිද අන්න ඒකත් කරත්තේ පසුපස එන ගොනාගේ පසුපස එන කරත්තේ වගේ කියලා බුදුරජාණන් වහන්සේ දේශනා කළා. යහපත් දෙයක් අපි කරාද සිතින් ඒකත් ගොනාගේ පසුපස එන කරත්ත රෝදේ වගේ පස්සෙන් එනවා කියලා තමයි මේ ගාථාවෙන් දේශනා කළේ. මේක මේ චක්ඛුපාල මහ රහතන් වහන්සේට දේශනා කරන්නට යෙදුණු ගාථා රත්නය. නමුත් මං අදහස් කළේ මේ චක්ඛුපාල හාමුදුරුවන්ගේ කතාව අතීත වර්තමාන කතාව දේශනා කරන්නට නෙමෙයි, මේ වර්තමාන යුගයේ අපි මේ පැටලිලා තියෙන වූ කරුණු කාරණා පොඩ්ඩක් පහදලා සමාජයට ලබා දෙන්න. ඔය පින්වත් පිරිසට පුළුවන්කම තියෙනවා මොනවා හරි අඩුපාඩුවක් වරදක් තියෙනවා නම් කරුණාවෙන් දයාවෙන් යහපත් වචන වලින් මේකට කමෙන්ට් කරලා ඒක පහදලා දෙන්න. ඒකේ ඔබේ වැරදි මතයක් තිබ්බොත් මගේ මතය මම ඉදිරිපත් කරන්නත් බලාපොරොත්තු වෙනවා. එතකොට මේ ජීවිතේ අපි තෝරගන්න ඕනි යහපත් කර්මයක්, යහපත් වැඩපිළිවෙලක්, යහපත් අරමුණක් තියෙන්න ඕනි. රට විනාශ කරන්න, ජාතිය විනාශ කරන්න, ආගම විනාශ කරන්න, ඒවා විකුණගෙන කාලා ජීවත් වෙන්න, ඒවට නිന്ദා අපහාස කරන්න, මේවා යහපත් ජීවිත නෙමෙයි. මේවැන් සිද්ධ වෙන්නේ අද මේ ලැබපු මනුස්සාත්මේ මැරිලා ගියාට පස්සේ ආයේ සුළඟක්වත් හමන ලෝකෙක උප්පත්තිය ලබන්න බැරි වෙන එකයි. ආයේ මනුස්සය ලෝකයේ හමන හුළඟක්වත් ලබන්න බැරි වෙන තත්ත්වයට පත් වෙන එකයි වෙන්නේ. මේක තමයි මනස මුල් කරගන්න කියලා කිව්වේ. කිලිටි සිත ඇති කරගන්න එපා කිව්වේ ඒකයි. මේ කිලිටි සිත ඇති කරගත්තාම තමයි මේක විපාකයන් අපිට ලබන්න වෙන්නේ. අපිට බෑ කෙනෙකුට තෝරලා තව කෙනෙක්කින් කරලා බේරලා මේක අරයට අදාළයි මෙයාට අදාළයි එයා මෙයා තෝරලා බුදුහාමුදුරුවන්ටවත් බණ කියන්න පුළුවන් කමක් නෑ. බුදුහාමුදුරුවන්ට වැද්දෝ හිටියා කියලා සත්තු මරණ පාණාතිපාතා නොකියන්න පුළුවන් කමක් නෑනේ. හොරකම් කරන මිනිස්සු හිටියා කියලා අදින්නාදානා ගාථාව නොකිය ඉන්න පුළුවන් කමක් නෑනේ. ඒවැ වැරදි තියෙනවා. ඒක කියන්න තමයි ධර්මය කියලා බුදුහාමුදුරුවෝ දේශනා කරපු ධර්මය. එතකොට මේ මිනිස් සිතින් අපි කරන්නේ කුමක්ද කියන එක අපිට අවබෝධයක් නැති වුණොත් අපි අවුරුදු 100ක් ජීවත් වුණත් ඇති වැඩක් වෙන්නේ නෑ. අපි අපාගත වෙලා දුගතිගාමි වෙලා කල්ප ගණන් මේ මනුස්ස ලෝකයේ අත්හැරගෙන අපාගත වෙලා කල්ප කෝටි ගණන්. දුක් විඳින තත්ත්වයට පත් කරගත්තොත් ඒකේ වරද ධර්මයේවත් හැදුව වැඩුව අම්මා තාත්තගේවත් පන්සලේ හාමුදුරුවන්ගේවත් කාගේවත් නෙමෙයි. 2567ක් මිනිස්සුන්ට බණ කියන රටේ මොන්ටිසෝරියේ ඉඳලා විශ්වවිද්‍යාලය දක්වාම ධර්මය පවතින රටේ අද ආගම විනාශ කරන්න, ජාතිය විනාශ කරන්න, රට විනාශ කරන්න, බෙදලා වෙන් කරන්න, උපදින පොඩි ඈන් විකුණන්න, මේ අපේ මාතෘත්වයේ අපේ අම්මා තාත්තා සහෝදරයෝ විකුණන්න, මේවා කරන්න තරම් පහත් තත්ත්වයට පත් වෙලා තියෙනවා. නමින් උගත් බුද්ධිය නම් ගෑවිලාවත් නෑ. ඉරිසියාව කුහකකම කියන එක ජීවිතේ තියෙන තාක් කල් ඒ මනුස්සයා මැරි මැරි උපදිනවා පින්වත්නි. ඕකේ හේතුව ඒක. වෙන එකක් නෙමෙයි, ඉරිසියාව කුහකකම කියන එක තමයි මේකේ ප්‍රධානම කාරණා. මේ ඉරිසියාව කුහකකම නිසා තමයි අපි මේ දෙයක් තේරුම් ගන්න බැරි, යහපත් දැක්මක් සම්මා දිට්ඨියක් නැත්තේ. මෙන්න මේ තමන්ගේ ළඟ තියෙනා වූ ඉරිසියාව කුහකකම, වෛරය, ද්වේෂය, පටිඝය, බද්ධ වෛරය, අරයා කිව්වහම මෙහෙම කරන්න කියලා කරන ගතිය, මට වරදක් කළා නෑ ඒක නිසා මං කරන එක හොඳ නෑ, අනිත් කෙනාට වරදක් කළා නම් එයා ඒක බේරගන්න කියන මේ යහපත් දැක්ම නැති නිසා තමයි මේ මිනිස්සු මේ තත්ත්වයට පත් වෙලා තියෙන්නේ. ඉතින් මං අදහස් කළේ අපේ තුන් ලෝකෙට අග්‍ර වූ බුදුරජාණන් වහන්සේලා ලෝකෙටම එක්කෙනයි. වර්ෂ 5500ක් යනකම්ම ධාතු අන්තරස්ථානය වෙනකම්ම එකම බුදුරජාණන් වහන්සේ. ඊගාවට ධර්ම රත්නය අකාලිකයි. මේ ධර්ම රත්නය අකාලිකයි පින්වත්නි. ආයෙත් මෛත්‍රී බුදුරජාණන් වහන්සේගේ ශාසනයට දක්වාම මේ ධර්මයේ යනවා. හැබැයි යන කොටස් තියෙනවා. අපි උදාහරණයට ගත්තාම පස්සේ කස්සප බුදුරජාණන් වහන්සේගේ ශාසනයේ පැවතිලා තියෙන දේහ ලක්ෂණ බලන්න. බුදුරජාණන් වහන්සේගේ දේහ ලක්ෂණ මේ අපේ ගෞතම බුදුරජාණන් වහන්සේ සිද්ධාර්ථ කුමාරයා වෙලා පහළ වුණා. පහළ වෙච්ච ගමන් අඤ්ඤා කොණ්ඩඤ්ඤ බමුණු ඇතුළු 108 දෙනෙක් දේහ ලක්ෂණ බැලුවා. ඒ බැලුවේ වේදේ තිබුණ නිසා. පැහැදිලි? වේදේ තිබුණ නිසා. එහෙනම් පැවතිලා තියෙනවා. මේ බුදුරජාණන් වහන්සේගේ මේ ධර්මයත් මෛත්‍රී බුදුරජාණන් වහන්සේ දක්වාම මේ බුද්ධ නාමය, රහත් කියන නාමය පවතිනවා. ධර්මයේ මේ සඳහන් යම් යම් කරුණු බුදුරජාණන් වහන්සේගේ ලෝකේ සදාකාලික කරුණු කාරණා තියෙනවා. ඒව පවතිනවා. මෙන්න මේ ආර්ය අෂ්ටාංගික මාර්ගයේ අතුරුදහන් වෙලා මේ ධර්මයේ අතුරුදහන් වෙන කොටස් තියෙනවා. රාගයෙන්, ද්වේෂයෙන්, මෝහයෙන් පෙළෙන මිනිස්සු තමන්ගේ රාගයට අවශ්‍ය කරන ධර්මය යොදා ගන්නවා. තමන්ගේ ද්වේෂයට අවශ්‍ය කරන ධර්මය යොදා ගන්නවා. මෝහයට අවශ්‍ය කරන ධර්මය යොදා ගන්නවා. මේකට දිට්ඨි මද මාන්න උපයෝගී කරගන්න. අන්න ඒ නිසයි මේ ධර්මය අතුරුදහන් වෙන්නේ. ඊගාවට මේ අෂ්ටාර්ය පුද්ගල මහා සංඝ රත්නය. අෂ්ටාර්ය පුද්ගල මහා සංඝ රත්නය ඇවිල්ලා. වර්ෂ 4500ක් නොනැසී පවතිනවා. මේ ඔයගොල්ලන්ට පේනවා මගේ අතේ තියෙන මේ ෆොටෝ කොපිය. මේකේ තියෙනවා ශාසනය ඇති වෙන්නත් ශාසනය නැති වෙන්නත් ආකාරය. බුදුරජාණන් වහන්සේගේ මේ ශාසනය පවතින ආකාරයක් තියෙනවා. ඒක දේශනා කරලා තියෙනවා ධර්මයේ අටුවාවේ තියෙනවා. මේ ශාසනය පවතින හැටි. එතකොට මේකේ මේ ගිහි පුද්ගලයෙක් පැවිදි පුද්ගලයෙක් බවට පත් වෙනවා කියන්නේ ධර්මයේ යම්කිසි අවබෝධයක් ලබලා. පොඩි ළමයෙක් මහාන කරා වගේ නෙමෙයි, යම්කිසි අවබෝධයක් ලබලා. අවුරුදු 20ක් 14ක් 15ක් වෙනකොට පොඩි ළමයනුත් මේ ධර්මය අවබෝධය ලබනවා. එතකොට මේ බුදුරජාණන් වහන්සේගේ ශාසනයට සම්බාධක සහිතයි ගිහි ජීවිතය, කෙලෙස් වලට ආයතනයක් ගිහි ජීවිතය, අනේක අප්‍රමාණ දුක විඳින්න ඕනේ, නිന്ദා අපහාස වල පිරෙන්න ඕනේ. ඒ නිසා මේ සංසාර දුකෙන් එතර වෙන එක මිසක් වෙන මගක් මේ ජීවිතේට නෑ කියන අවබෝධය ඇති වෙච්ච පිරිස් ගිහිල්ලා බුදුරජාණන් වහන්සේගේ මේ ශාසනයේ මහාන උපසම්පදාව ලබා ගන්න. මේ මහාන උපසම්පදාව නිකන් ලබන්න බෑ. ඒකට ඉගෙනීමේ කටයුතු කරන්න ඕනි. ඊගාවට වතාවත් කරන්න ඕනි. රඳා පවත්වාගෙන ඉන්න කාලයක් තියෙන. දැන් මාව අවුරුදු 2ක් තියාගෙන හිටියා. මගේ ලොකු හාමුදුරුවෝ මාව අවුරුදු 2ක් පුහුණු වීම, ඉගැන්වීම මේ කටයුතු කරා. අදත් මේ සියලු පින් අනුමෝදන් වෙන්න ඕනි. අදත් මම මේ ලෝකෙට මූණ දෙනවා. සිවුර ගලවන්නේ එළවනවා හතර වටේ මගේ. මට ඕන නම් තියෙනවා, මට ඕන නම් ගන්නවා. වෙන එකෙකුටවත් මං ඒක කරන්න ඉඩ තියන්නේ නෑ. වුණොත් එක්ක ඌ යයි එක්ක මං යයි. එහෙම කරන්න කාටවත් සිවුරු දරලා නෑ මම. ඒ නිසා මේ ශාසනයේ මහණ වෙන්නේ සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චි කරණත්තාය ඒතං කාසාවං ගහෙත්වා පබ්බාජේත මං භන්තේ අනුකම්පං උපාදාය කියලා දෙපා නැමද ඉල්ලුවට පස්සේ අන්න ඒ කසාවත, එහෙම නැත්නම් මේ අරහත් ධජය, එහෙම නැත්නම් මේ ඉනේ බඳින පටිය ගෙල පළඳලයි මේ ගෝත්තර උරුමය ලබා දෙන්නේ. අන්න ඒ ගෝත්තර උරුමය ලැබුවට පස්සේ මේ පුද්ගලයා ඈත් වෙනවා පින්වත්නි සංඝ ශාසනයට. දැන් ඔය සමහරක් අය කියනවා සෝවාන් වෙන්න ඕනි සංඝයා වෙන්න කියලා. මේ සමාජයේ තියෙන මතයි මං ලිහිල් කරන්න මේ උත්සාහ කරන්නේ. සංඝ රත්නය වෙන්න සෝවාන් වෙන්න ඕනි කියනවා. එතකොට අර මං මේ පෙන්නන මේ අෂ්ටපාරස්ත කියන ඵල 8ක් බුදුරජාණන් වහන්සේ දේශනා කරනවා. යදිදං චත්තාරි පුරිස යුගානි. අපි හැමදාම වන්දනා කරන මේ ගාථාවේ තියෙනවා. යුගලක් වශයෙන් දෙකයි. පුද්ගලය වශයෙන් අටයි. යදිදං චත්තාරි පුරිස යුගානි අට්ඨ පුරිස පුග්ගලා ඒස භගවතෝ ශාවක සංඝෝ. පුද්ගලය අට දෙනෙක් එකතු වුණාමත් සංඝ රත්නයයි, යුගල වශයෙන් දෙකක් එකතු වුණාමත් සංඝ රත්නයයි. එහෙනම් යුගල මොකද්ද? අනාර්ය සංඝයා සහ ආර්ය සංඝයා. මේ ආර්ය සංඝයා තමයි අනාර්ය සංඝයා හොබවන්නේ. එහෙම නැත්නම් උගන්නලා කරලා මේ කටයුතු සිද්ධ කරන්න අවබෝධය ලබා දෙන්නේ ආර්ය සංඝයා. එතකොට අෂ්ටඵලස්ත ගත්තාම හතක් ආර්ය එකක් අනාර්ය. මේ අනාර්ය සංඝයා සදාකාලිකයි පින්වත්නි.. බුදුරජාණන් වහන්සේගේ ශාසනයට ඇතුල් වෙච්ච එදත් හිටියා කිසිම ඵලයක් ඵල පමණක් ලාභී මාර්ග ඵලයක් නොලැබූ සතර ඵලයට පත් නොවෙච්ච පුද්ගලයෝ එදත් හිටියා. අදත් ඉන්නවා. හෙටත් ඉන්නවා. ඒ ඉන්න තාක්කල් මේ ශාසනය පවතිනවා. මේ ශාසනය පවතින්නේ මේ අනාර්ය සංඝයාගේ පස් ගුණයක් තියෙනවා. මෙන්න මේ ගුණ පහ තමයි මේ ශාසනය ගෙනියන්නේ. වය වෘද්ධ භික්ෂුව, තපෝ වෘද්ධ භික්ෂුව, ඥාන වෘද්ධ භික්ෂුව, ගුණ වෘද්ධ භික්ෂුව කියන මෙන්න මේ පස් දෙනාගෙන් තමයි මේ ශාසනයේ වර්ෂ 5500ක් පවතින්නේ. ඕක අපිට හොඳට පැහැදිලි වෙනවා තව ටිකක් ඉස්සරහට අපි මේ ගැන දේශනා කරගෙන යනකොට. එතකොට මේ අනාර්ය සංඝයා ආර්ය සංඝයා බවට පත් වෙන්න ඕනි කියනවා සංඝ රත්නය වෙන්න. එතකොට අපි දන්නවා බුදුරජාණන් වහන්සේගේ මේ ශාසනයේ වර්ෂ 236කට 7කට අතර කාලයෙන් පස්සේ ලංකාවට වැඩම කරා මිහිඳු මහරහතන් වහන්සේ. මිහිඳු මහරහතන් වහන්සේ ලංකාවට වැඩම කරාම එයත් එක්ක පස් දෙනෙක් ආවා. එතකොට එයත් එක්ක ගිහි උපාසකයෙක් ආව, බණ්ඩුක උපාසක, අනාගාමි. අනාගාමි උපාසකයා අනාගාමි වෙලත් උපාසක නම්, අනාගාමි වෙලත් උපාසක නම් සෝවාන් වෙන්න ඕනිද සංඝ වෙන්න? මේ ධර්මයට බොරු කරන්න බෑ පින්වත්. කොතන හරි තියෙන සත්‍යය. ඔය හදන මත ඔන්න ඕව තමයි දිට්ඨි විසුද්ධිය නැති අයගේ මත. ඕවා පිළිගන්න අය තමයි මේ එළියෙන් අඳුරට යන පුද්ගලයෝ බවට පත් වෙන්නේ. ඒගොල්ලෝ නතර වෙන්නේ අඳුරෙන් අඳුරට ගිහිල්ලා. සෝවාන් වෙන්න ඕනි නම් සංඝ රත්නය වෙන්න අනාගාමී වුණු බණ්ඩුක උපාසක වුණේ කොහොමද? පැහැදිලි? මේ ධර්මයේ තියෙන ඒවා. මගේ පුද්ගලික මත එහෙම නෙමෙයි. එහෙමනම් පැහැදිලිවම සංඝ රත්නයට අර ඵලලාභියත් එකතු වෙනවා. ඊගාවට ඔය අෂ්ටපලස්ත ගන්නකොට ඕක අහු වෙනවා. අෂ්ටපලස්ත ඔයගොල්ලෝ ලියලා බලන්න. එතකොට ඕක අහු වෙනවා. මාර්ගයක් ඇතුළත් වෙන්නේ නෑ. මාර්ගය එකක් ලබන ඵල එකක්. ඕකට මාර්ගය දාගෙන තමයි මේ පිරිස මේ ධර්ම විකෘතිය ඇති කරන්නේ. එතකොට මේ ශාසනයේ ආර්ය අනාර්ය සංඝයා තමයි යදිදං චත්තාරි පුරිස යුගානි කියලා යුගලක් වශයෙන් දෙක අපි වන්දනා කරන්නේ හැමදෑම සංඝ රත්නය. එතනින් ගියාන් පස්සේ අපිට තව තියෙනවා මේ ශාසනය පවතින ආකාර පහක් තියෙනවා. සෝවාන් වර්ෂ 1000යි, සකදාගාමි වර්ෂ 1000යි, අනාගාමි වර්ෂ 1000යි, අරහත් වර්ෂ 1000යි, වර්ෂ 4000යි. අපිට තියෙනවා ඵලයක්. ශාසනයේ අන්න අර අනාර්ය සංඝයාගේ කාලය 500ක් තියෙනවා. එතකොට ශාසනයේ වර්ෂ 4500කට පස්සේ තමයි මේ කාසාවා කණ්ඨ කියන භික්ෂූන් වහන්සේ පහළ වෙන්නේ. වර්ෂ 4500කට පස්සේ අධිගම අන්තරස්ථානීය වෙන්න ඕනේ. අන්තරස්ථානත් පහක් තියෙනවා. එතකොට මේ කාසාවා කණ්ඨ කියන භික්ෂූන් වහන්සේ පහළ වෙන්නේ වර්ෂ 4500කට පස්සේ. අද මිනිස්සුන්ට චෝදනා කරන්න පුළුවන්. අද මිනිස්සුන්ට හේතු කියන්න පුළුවන්. නමුත් ධර්මයේ තියෙන ආකාරයට මිසක්. මහා සංඝ රත්නය එහෙම නැත්නම් මේ තුන් නිකායේ නායක හාමුදුරුවෝවත් පිළිගන්නේ නෑ. කවුරු හරි හදන්න පුළුවන්, කියන්න පුළුවන්, ඇඟිල්ල දික් කරන්න පුළුවන්. ඒ වුණාට වැඩක් නෑ. එහෙමනම් 5500ක් නොනැසී මේ ශාසනය පවතිනවා. ධාතු වර්ෂ 1000යි 4500යි 1000යි 5500. එතකොට අද අපි මේ බලන්න ඕනි මෙන්න මේ ශාසනයට හදලා තියෙනා වූ කයි කතන්දර ටික. අන්න ඒකටයි මම මේ මුල පිරුවේ. තව ගමනින් ගමන මං වීඩියෝ වලින් ඕගොල්ලන්ට මේක පහදලා දෙනවා. සමහර මිනිස්සු කියනවා මේ කාසාවකණ්ඨ කියන පුද්ගලයා නිකන් සිවුරක් කරේ දාගත්තු පුද්ගලයෙක් කියලා. නිකන් සිවුරක් කරේ දාගත්තු පුද්ගලයෙක් ශාසනයේ කෙනෙක් වෙනවද? ශාසනයේ කෙනෙක් වෙන්නේ නැහැ. එයා සබ්බ දුක්ඛ නිස්සරණ කියලා ගෝත්‍රය ගන්න ඕන. එතකොට ගෝත්‍රය තියෙන කෙනෙක් පමණක්, ගෝත්‍රය පමණක් තියෙන කෙනෙක් තමයි මේ ශාසනයේ කාසාවකණ්ඨක භික්ෂුව. එයා චීවර අන්තරස්දානය, ඒක කියනවා ලිංග අන්තරස්දානය කියලා. විල්ගම්මුල්ලේ මහා සංඝරාජ මහානායක හාමුදුරුවන්ගේ අනාගත බුද්ධ වංශයේ දේශනාවේ තියෙනවා, ලිඛිත පොත් තියෙනවා. මේකේ තියෙන මේ අන්තරස්දාන පහ. එතකොට මේ ලිංග අන්තරස්දානය සිද්ධ කරන එක්කෙනා තමයි කාසාවකණ්ඨක. නැතුව මේ නිකන් සිවුරක් දාගත්තු බෙල්ලේ සිවුරක් තියෙන එක්කෙනෙක් නෙමෙයි. නිකන් බෙල්ලේ සිවුරක් තියෙනවා. ඒක ඒ ආකාරයට නිකන් බෙල්ලට එන්න ඕනේ. නැතුව කවුරුවක් කරට නිකන් බෙල්ලට සිවුරක් දාලා මේ කණ්ඨක කිව්වට ඒම හරියන්නේ නෑ. මහානායක හාමුදුරුවෝ අල්ලගෙන, ලොකු හාමුදුරුවෝ අල්ලගෙන, තව හාමුදුරුවෝ 10ක් 15ක් එකතු කරගෙන මෙන්න මෙයාගේ නිකන් ලියුමක් ලියනවා, මෙන්න මෙයාගේ නිකන් කරේ සිවුරක් තියෙනවා, මේ තියෙන්නේ නිකන් සිවුර තියෙන බවට සනාථ කරපු ලියුම්, මේ තියෙන අත්සන් කරපු මේ ලොකු හාමුදුරුවෝ, මෙයා තමයි කන්ට කිව්වට හරියන්නේ නෑ. එහෙම නැත්තම් තව මොකක් හරි කතාවක් හදලා එකක් කිව්වට එහෙම කන්ටක කරන්නත් බෑ, වෙන්නෙත් නෑ. ධර්මානුකූලවයි වෙන්න ඕනේ. ධර්මයට ඇතුල් වෙච්ච මිනිහා ධර්මානුකූලවයි විනාශ කරන්නත් ඕනේ, විනාශ වෙන්නත් ඕනේ. මෙන්න මේ පුද්ගලයෙක් යනකොට කාලයක් යනවා, වර්ෂ 4500ක් යනකොට පින්වත්නි, මේ ලෝකයේ ආපෝ වායෝ තේජෝ පඨවි කියන මේ හතර මහ භූතයන්ගේ කැළඹීමකින් දේශගුණික විපර්යාසයක් ඇති වෙනවා. ඒකේ උඩ ඉවුරට වහිනවා නෑ, උඩ ඉවුරට වහින්නේ නෑ, වැවක යට ඉවුරට වහිනවා. මේ අද වුණත් මේ Facebook එකෙත් මං දැකලා තියෙනවා මෝටර් සයිකල් නවත්තන් ඉන්නවා, ඊට අඩි 20ක් විතර එහාන් මහා වැස්ස. මෙහා පැත්තේ යන්න විදියක් නැතුව බලාගෙන ඉන්න, තෙමෙන්නෙත් නෑ, වහින්නේ නෑ ඒ හරියට. අන්න ඒ වගේ වැස්ස වහිනවා යට ඉවුරට තමයි වහින්නේ. යට ඉවුරට වහිනකොට වැවේ වතුර රැඳෙන්නේ නෑ. ඒ යට ඉවුරේ වහින තැන්වල උප්පත්ති ලබලා ඉන්නේ කවුද? මෙන්න මේ සම්බුද්ධ ශාසනය ආරක්ෂා කරපු, මේ ධර්මය ආරක්ෂා කරපු, මේ ශාසනික මඟ ගිය, ඒ වගේම අෂ්ට පරික්කාර පූජා කරපු, සාංඝික දාන දීපු, වේර විහාර ගොඩනගපු, මේ ආගමික ශාසනික කුසල් කරපු අය අර යට ඉවුරේ රැඳිලා ඉන්නවා. ඒගොල්ලන්ට කන්න බොන්න දාන ටික පන්සලක් තිබ්බත් හම්බ වෙනවා. හැබැයි වෙන්නේ මෙන්න මේ යට ඉවුරේ පල්ලෙහාට වතුර බහැලා යන්නේ නැති වෙනකොට භව භෝග සම්පත් හිග වෙනවා. භව භෝග සම්පත් හිග වෙලා පෝෂණය කරන්නට බැරුව යනවා පන්සල දායකයාට. දායකයා පන්සල පෝෂණය කරන්න නැතිකොට හාමුදුරුවන්ට ආර්ථිකයක් ලාභයක් නැතුව යනවා. හාමුදුරුවන්ට සිද්ධ වෙනවා වගා කරගෙන, එහෙම නැත්නම් රැකි රක්ෂා කරගෙන ජීවත් වෙන්න. රැකි රක්ෂා වශයෙන් කරන්නේ මොකද්ද? තහනම් පහක් තියෙන ශාසනයේ. මෙන්න මේ තහනම් පහෙන් තමයි ඊගාවට ජීවත් වෙන්න උත්සාහ කරන්නේ, එහෙම නැත්නම් ජීවත් වෙන්නේ. මේ රැකි රක්ෂා කරන්න යන තැන්වලදී කාන්තාවක් සුහදත්වය ඇති වෙනවා. කාන්තාවත් ඒවැ රැස්සාවල් කරනවනේ. සුහදත්වය ඇති වෙනවා. සුහදත්වයේ රාගෙට පෙරලෙනවා. රාගය පන්සල දක්වාම ගේන උපක්‍රමශීලී වෙනවා. ඒ රාගයට අවශ්‍ය කරන සිත් නේ ඊගාවට පහළ වෙන්නේ. ඊගාවට කියනවා මට පන්සලේ වැඩ කරගන්නයි අතුපතු ගන්නයි මේව කරන්න බෑ. ඒක නිසා මං අන්න චන්ද්‍රලතාට පන්සලේ වැඩ ටික කරන්න එන්න කිව්වා. අන්න චන්ද්‍රලතා පන්සලට ගේන ආකාරය. දවස් දෙකක් පන්සලේ ඕක කරගෙන යනකොට මේගොල්ලෝ අඹු දරුවන් බිහි වෙන තැනට පත් වෙනවා. අඹුවෙක් බවට පත් වෙනවා. අඹුවට දරුවෙක් හැදුනාන් පස්සේ ඒක පන්සල තිමිරි ගෙයක් බවට අන්නේ කාලෙදි පත් වෙනවා. හැබැයි ඒත් ශාසනය පවතිනවා. මොකද අර ඉමං බික්කං භික්ඛු සංඝස්ස දේම කියලා ගත්තු චීවරය, සාංඝිකව කරලා ගත්තු චීවරය තාම පවතිනවා. ඒත් දානෙ දෙන්න පුළුවන්කම තියෙනවා. බුදුහාමුදුරුවෝ දේශනා කරනවා ආනන්ද හාමුදුරුවෝ ආනන්දනි අනාගතේ පහළ වෙන ගෝත්‍රය පමණක් තියෙන කාසාවාකණ්ඨක භික්ෂුවටත් මේ දානය පූජා කළා. තුන් කාලෙට අයිති මහා සංඝ රත්නයට පූජා කරාම ඒකානිසංස අද වගේම ලැබෙනවා කියලා. බුදුහාමුදුරුවෝ ධර්ම පිළිගන්න මිනිස්සු ඉන්නවා. හැබැයි ඕනි ධර්මයේ පිළිගන්නේ කියපු ධර්මයේ නෙමෙයි. නැත්තම් මේ මොනවා හරි අඩුපාඩුවක් වුණා හාමුදුරන්ට බයින්න, හාමුදුරුවෝ ගණන් ගන්න නැති වෙන්න, හාමුදුරුවන්ට ප්‍රශ්න ඇති කරන්න අවශ්‍ය කරන කාරණාවක්ද නෑනේ. තහනම් පහක් කරත් දෙන්න පුළුවන් නම් මොකද්ද ඇති කරගන්න ප්‍රශ්න? මේක තමයි මම මුලින් සඳහන් කරේ, මනස මුල් කරගෙන තමයි සියල්ල සිද්ධ වෙන්නේ. එතකොට මහා අකුසලයක් නෙමෙයිද කරගන්නේ? මහා අකුසලයක් කරගන්නේ. අකුසලයක් විතරක් නෙමෙයි, බෞද්ධකමත් නැති කරගන්න. මෙන්න මේ විදියට ගෙදර අඹදරුවෝ පෝෂණය කරනකොට දරුවෝ හරමුල්ල හැදෙනකොට මෙයාට සිවුර ගන්න බැරුව යනවා. ආර්ථිකයක් නෑ, දායකයෝ දෙන්නේ නෑ. ඉඳලා හිටලා අනිවාර්යයෙන්ම පාංශකූලේ මිනිස්සු මැරෙනවනේ. දානයක් හත් දවසේ හෝ දුන්නත් නුදුන්නත් දැන් අද අවුරුද්දක් දෙකක් යනකොට දානෙ දෙන්නේ නෑනේ. අවුරුද්ද දානෙ දුන්න නිකන් හිටියා. තව ටික කාලයක් යනකොට අවුරුද්ද දානේ නෑ. තුන් මාසෙන් ඉවර වෙනවා. තුන් මාසෙ දානෙත් එක්ක කාලයක් යනකොට ඒකත් ඉවර වෙනවා. ඊට පස්සේ හත් දවස. හත් දවසේ දානෙත් නැතුව යනවා. අන්තිමට පාංශකූලේ සීමාව දක්වාම මේක පින් දහම් කරන මිනිස්සු අඩු වෙනවා. කරගන්න බෑ. මොකද ආර්ථිකයක් නෑ. මෙහෙම අඩු වෙනකොට පන්සලේ හාමුදුරුවන්ටත් සිවුරක් ගන්නවත්කම නැතුව යනවා. අද මා ළඟ තියෙන සිවුරු 15ක් 20ක් අට පිරිකරවල් තියෙනවා. අද පන්සලකට ගියාන් පස්සේ සිවුරු 50ක් ඕන තරම් සිවුරු තියෙන පන්සල්. එදාට එහෙම නෑ. එදාට අන්තිම කඩ දක්වාම අන්න අර හාමුදුරුවන් වහන්සේගේ සිවුර ඉරිලා ඉරිලා දි รา පත් වෙලා මෙයා අඹදරුව පෝෂණය කරලා ඒ කටයුතු කරන මිසක්. සිවුර ගැන බැලිල්ලක් නැතුව යන්න. සිවුර ගැන බැලිල්ලක් නැතුව ගියාම අන්තිමට සිවුර අඳින්න බැරි කෑලි කෑලි ඉරි ඉරි යනකොට මෙයා මොකද කරන්නේ? ඒ සිවුර අයින් කළා කහ කඩයක් දරනවා. කහ කඩේ කියන්නේ මේ අඟල් 100 සිවුර. දැන් අඩ කියන්නේ කොච්චරද? භාගයක්. කඩ කියන්නේ කාලක්. අඟල් 100ක් තියෙනවා නම් ඒක අඟල් 25 පටියක් සිවුරේ උසට මෙයා හදා ගන්නවා මහලා. මහලා හදාගත්තට මෙයාට සාංඝික කරන්න බෑ. වත්කමක් නෑ. මේ හතර පස් නමක් වඩම්මලා දානයක් දීලා මේක සාංඝික කරන්න පුළුවන්ද? සිවුරක් ගන්න නැති මිනිහට. එතකොට එන හාමුදුරන් පිරිකර දෙන්න. දානෙ උයන්න මොකක් කරන්න පුළුවන්ද? මේ මොකවත් කරන්න බැහැ. කරන්න බැරි නිසා මෙයා මොකද කරන්නේ? අර සිවුර අයින් කළා අන්න අර පොරවගත්තු කහකඩේ මෙයා දාගන්න කරට. අන්න ඒක තමයි චීවර අන්තරස්දානය කියන්නේ. එදා ඒ සිවුර අයින් කළා කහකඩයක් දාගන්න වර්ෂ 4500කට පස්සේ මේ දාගන්න එක තමයි මේ ශාසනයේ අවසාන වෙන්නේ. දැන් ඒක සිවුර වශයෙන් ගත්තට සිවුර නිකන්නේ සාංඝික නෑ. මේ නිකන් බෙල්ලේ සිවුරක් තියෙන කියන්නේ ඔන්න ඕක. නැතුව මේ ඉන්න එකෙක් සිවුරක් පොරවගෙන නැත්තම් කවුරු හරි ලියුමක් ලියාගත්තට එහෙම කතන්දරයක් නෙමෙයි. මේක සාංඝික නෑ. සාංඝික නැති හින්දා සබ්බ දුක්ඛ නිස්සරණ කියලා ගන්න කෙනෙකුත් ගන්නත් නෑ. සාංඝික නැති නිසා තව කෙනෙකුට දෙන්නත් බෑ. අන්න ඒ නිසා ශාසනය අවසාන වෙනවා. මෙන්න මේ චීවර අන්තරස්දානයෙන් සංඝ ශාසනය අවසන් වෙනවා. මේ සංඝ ශාසනය අවසන් වෙන්නේ ඒ ආකාරයට. එදාට මේ නිකන් ගෙලේ සිවුරක් තියෙන කාසාවා කණ්ඨ කියන නාමය ව්‍යවහාරයට එනවා. ඔන්න ඔය ආකාරයටයි මේ ශාසනය අවසාන වෙන්නේ වර්ෂ 4500කට පස්සේ බුද්ධ වර්ෂ. එතකම් මේ ශාසනයේ මේ චීවර පරම්පරාව අන්තරස්දාන වෙන්නේ නෑ. එදාට තහනම් පහෙන් ජීවත් වෙනවා කියන්නේ මස් පිණිස සත්තු ඇති කිරීම මිසක් මස් වෙළඳාම නෙමෙයි. මලකුණක් වෙළඳාම් කරාට මක් වෙනවද? කෝ හේතු? පවක් වෙන්න හේතු කෝ? හේතුඵල දහමක්. එහෙමනම් මස් පිණිස සත්තු ඇති කිරීමයි පව. ඒක අපි වෙනම කතා කරන්න ඕනි කාරණාවක්. ඒකත් මං දේශනා කරනවා. ඉතින් ඔන්න ඔය ආකාරයට තමයි මේ ශාසනයේ අවසාන කාලේ කාසාවා කණ්ඨ කියන භික්ෂූන් වහන්සේ පහළ වෙන්නේ. නැතුව මේ අද ඕනි වුණාට සල්ලි දුන්නට, බටහිර රටවල් සල්ලි දුන්නට, කයි කතන්දර හැදුවට එහෙම නෙමෙයි. එහෙම වෙන්නේ නෑ. එහෙම කළත් වැඩක් නෑ. ධර්මයේ එහෙම සඳහනක් නෑ. ඒ වගේම තමයි නිකන් ගෙලේ සිවුර තියෙන්නේ සාංඝික නැති සිවුරක් ගෙලේ තියෙන්න ඕන. ඒ වගේම තමයි මේ නූල් කතන්දරේ. කහ නූලක් හෝ සුදු නූලක් බුදුදහමේ සඳහන් වෙන්නේ නැහැ. ධර්මයේ කොහේවත් නූලක් සඳහන් වෙන්නේ නැහැ. කහ කඩයක් තියෙන්නේ. නූලෙන් තමයි දැන් අට පිරිකරේ තියෙන්නේ නූල් පන්දුව. එහෙනම් එදා එපා ඉවර වෙන්නේ. ඔය පිරිකර අට බුදුහාමුදුරුවෝ අනුදැන වදාළ දවසේ ඉවර වෙන්න ඕනේ. පඳු ගැහුවා නම් පඳු පාට. සමහර අය මේ එක එක පාට වලින් බලනවා සිවුරේ. මොන පාට පෙරෙව්වත් සංඝයා සංඝයාමයි ලෝකෙට එකයි. ඒ තම තමන්ගේ විසුද්ධිය, චිත්ත විසුද්ධිය අනුව ඒගොල්ලෝ ඒව තෝරගන්නවා. ඒ තෝරගත්තත් මොන පියුර පෙරෙව්වත් මොන තත්ත්වෙ හිටියත් ඉමං බික්කං බික්ඛු සංඝස්ස දේම කියපු සිවුරකින්.. සබ්බ දුක්ඛ නිස්සරණ නිබ්බාන සච්චිකරණත්තා ඒතං කාසාවං ගහෙත්වා පබ්බාජේත මං භන්තේ අනුකම්පං උපාදාය කියලා යම් කෙනෙක් පිරිසිදු තියෙන 11ක් 32ක් තියෙන කරුණු, ඒ වගේ පිරිසිදු පුද්ගලයෙක්, බාහිර ප්‍රශ්න නැති පුද්ගලයෙක් ඉල්ලුවාම ඒක යම්කිසි හාමුදුරුවන් වහන්සේ කෙනෙක් අනුදැන වදාළව දුන්න නම් ඒක එයාට තමයි මහණකම. ඒක එයා පොරව ගත්තත් එකයි, නායක හා ලොකු හාමුදුරුවෝ ගිහිල්ලා හිත රැවුල් පාලා පොරෙව්වත් එකයි. අර චීවරය ගන්න ඕනි වන්දනාමාන කළ කාරණාව කියලා තවත් ලොකු හාමුදුරුවන් කෙනෙක් මෙන්න මේක තමයි දන්වැල. මේ දන්වැලේ පුරුකෙන් පුරුක මේ පවතින්නේ. ඉතින් ඒ නිසා අපි කල්පනා කරන්න ඕනේ, ඔළුව කල්පනා කරන්න ඕනේ. මේ මනස යහපත් දිට්ඨි විසුද්ධිය තියෙන්න ඕනේ. අරයා කිව්වයි මෙයා කිව්වයි කතන්දර නෙමෙයි, ධර්මයේ තියෙනවා. බුදුහාමුදුරන් ධර්මය වෙනස් කරන්න පුළුවන් ජගතෙක් ආයි පහළ වෙන්නේ නෑ. තව පහළ වුණත් බුදුවරයෙක් පහළ වුණත් මේ ධර්මයමයි. මේක වෙනසක් නෑ. වෙනස් කරන උප්පර වැට්ටි තමයි ඔය ගේන්නේ. ඒක තමයි මම මේ දේශනාව මං ගමනින් ගමන මේ විදිහට දේශනා කළා ඕගොල්ලන්ට පහදන්න උත්සාහ කරන්න මෙන්න මේ කාරණා. මේක තව තියෙනවා. දැන් ඕගොල්ලන්ට පැහැදිලි වෙනවා ඔය කියන කතන්දර එකක්වත් මේ ශාසනයේ කතන්දර නෙමෙයි, ඒගොල්ලෝ හදාගත්තු කතන්දර. බුද්ධ වර්ෂ 4500කට පස්සේ තමයි මේ කාසාවකණ්ඨ කියන භික්ෂූන් වහන්සේ පහළ වෙන්නේ. නැතුව කාගේවත් ලියුම් වලටයි කාගෙන්වත් ඕන එපාකම් වලටයි හාමුදුරුවෝ 10ක් 12ක් එකතු වෙලා සම්මත කරයි කියලා එහෙම කවුරුත් බාර ගන්න, මම නම් කොහොමද බාර ගන්නේ? මේ කවුරුත් බාරගන්න එහෙම කහ නූලක් දරන නෑ. කහ නූල තියෙන්නේ හින්දු ආගමේ. හින්දු ආගමේ කහ නූල තියෙන්නේ දෙමළ කාන්තාව අවාහ විවාහ කරගන්න නූල. බුදුදහමේ කහ නූලක් නෑ. බුදුදහමේ සිවුරු මහලා තියෙන සිවුරු පාවිච්චි කරන ඔය ඕන එකක් පඳු ගැහුවට පස්සේ පඳු පාට තමයි. ඒක කහද රතුද ඒක අදාළ වෙන්නේ නෑ. ධර්මයේ කොහෙවත් නූලක් සඳහන් වෙන්නේ නෑ. මේ වැඩේ ලේසියෙන් කරන්න මේ කයි කතන්දර නූල් කතන්දරයක් හදලා තිනවා ශාසනයට ෂොට් එක දෙන්න. ඔය තුන් නූල, පිරිත් නූල, සුදු නූල අපි පාවිච්චි කරනවා. මේ දැනුත් තියෙන්නේ. සුදු නූල ඇවිල්ලා කුවේණිය කපු කැටපු නූල. අපේ සිංහල ජාතියේ ඉතිහාසයේ ඉඳලා පවතින යක්ෂ ගෝත්‍රයේ කුවේණි කපු කටලා හදපු නූල අපි පාවිච්චි කරනවා. මේ ශබ්දය ගමන් කරනවා නූල දිගේ. ඒ ශබ්දය ගමන් කරන හින්දා මේක පේ වෙනවා. ඒක නිසා අපි පිරිත් නූල හැටියට මේක පාවිච්චි කරනවා. ඒක සංකේතයක් අපේ ජාතියේ, සිංහල ජාතියේ සංකේතයක්. කුවේණි කපු කැටපු සංකේතය තමයි අදත් ඔය අරගෙන එන්නේ. නැතුව මේක අවසාන එකට පාවිච්චි කරන එකක් එහෙම නෙමෙයි. නූල් පන්දුව අටපිරිකරේ තියෙනවා. සෑම හාමුදුරුව කෙනෙක් ළඟම නූලක් තියෙන්න ඕනි, ඉදිකටුව තියෙන්න ඕනි. ඉරුණහම පොඩ්ඩක් මහගන්න. ඒක කහද කළුද රතුද කියන එක ඒ හාමුදුරුවන්ගේ කැමැත්ත. ඒක ධර්මයේ කැමැත්ත නෙමෙයි. පඳු ගහලා ගන්න ඕනම පාටක් ඒ පඳු පාටවල් තියෙන බුදුහාමුදුරු දේශනා කරපු කහට පාට. ඉතින් අද පවතින කාලේ බ්‍රහ්මදත්ත යුගෙත් නෙමෙයි. ඉතින් ඔය පවතින හාමුදුරුවන්ගේ පාටක් අපිත් පොරවනවා. අනිත් හාමුදුරුවෝ කහ පොරවනවා, මාත් පොරවනවා. හැබැයි මං කන්ටක හින්දා පොරවනවා නෙමෙයි. ඉතින් ඒ චෝදනා හදලා රටේ ජාතියේ ආගම විනාශ කිරීමේ කුමන්ත්‍රණකාරී වැඩපිළිවෙලක් මම 2004 මගේ අතට පත් වුණා. තොරතුරු මා ළඟ තියෙන ඕන වෙලාවක ඕන කෙනෙකුට දෙන්න. හැබැයි හැංගිලා ඉඳගෙන වටේ යන නිසා මේක මට කෙලින් කියලා තැනකට ගන්න විදිහක් නෑ. ඒගොල්ලොත් මේක ගිහින් දාන්න විදියක් නෑ. මම අත්පත්‍රිකා ගහලා බෙදලා මේක සුද්ධ කරනවා. සුද්ධ කරන නිසා ගිහිල්ලා දාන්න විදියක් නෑ. වටේ පිටේ ඉන්න මං යන යන තැන පස්සෙන් ගිහිල්ලා මේක. කරන්න හදනොත් කිසි වැඩක් නෑ. වෙන්නේ අන්තිමට මොනවා හරි වරදක් කරලා වරදකට මාව අල්ලගෙන හරි මොකක් හරි වුණා වුණා සසර කර්මයකට හරි කොටු වෙච්ච ගමන් සංඝ සභාවට දාන්න එපා. දාපු ගමන් නායක හාමුදුරුවෝ මාව නෙරපනවා ශාසනය. නෙරපුවට පස්සේ මම කියනවා මම යන්නම් මගේ ගිහි හැඳුනුම්පත හදන්න ලියවිලි දෙන්න. උප්පැන්න සහතිකේ තියෙන ඒව නැතුව මාව මහණ කරේ නෑනේ. ඒව මං දීලානේ මහණ කරේ. ඒකයි ගිහි පුද්ගලයෙක් බවට සහතික කරපු මේ ලියුමයි දෙන්න මට ගිහිල්ලා මේ ගිහි හැඳුනුම්පත හදාගන්න. එතකොට සංඝ සම්මුතියෙන් මං ගිහියෙක් වෙනවා මිසක් කාසාවා කණ්ඨක කෙනෙක් වෙන්නේ නැත. කාටවත් කරන්නත් බැරි. මේ දුක් විඳලා ඔය වියදම් කළා, හැංගි ඉඳලා රෑ නිදි මරලා, තැනින් තැන හැලි හැලි ඉඳලා ඇඟිල්ල දික් කළා, අරයට කියලා මෙයාට කියලා කරාට ඒව වැඩක් වෙන්නේ නෑ. රටක තියෙන නීතියක්, පොලිසියක් තියෙන, පොලිසියට යන්න පුළුවන් ගිහිල්ලා ලොකු සර්ට කියන්න ඕනේ අන්න අසවල් හාමුදුරුවෝ මෙහෙමයි කියලා. එතකොට ලොකු සර් මට කෝල් එකක් දීලා මට එන්න කියනවා වැඩේ. එතකොට මං ඒකට මූණ දෙනවා. සංඝ සභාවක් තියෙනවා. ඒවට ගිහිල්ලා කියන්න මොකෝ බැරිද? එහෙම නොකිය හරියනවද? මේ දායකයන්ට කිව්වට හරියනවද? නෑ, මේක හදන්නේ ඔය හදන බොරු කයි කතන්දර ටික එකතු කරලා මේක වැඩේ පට්ටල් කරන්න පුළුවන්ද කියලා. මගෙත් එක්ක නම් ඒ හුරතල් නම් බෑ. හිස කඳෙන් වෙන් වුණත් මම ඒකට මගෙන් කරන්න දෙන්නේ නෑ. කැමති කෙනෙක් කරගන්න නම් මට ඇති අවුලකුත් නෑ. මගෙන් කරන්න දෙන්නේ නෑ කාටවත් ඒක. මොකද මං එහෙම එකක් අරමුණු කරලා මේ සිවුර කරට ගත්තේ නෑ. මේක රැකගෙන ජීවත් වෙනවා කියන අරමුණෙන් තමයි මං මේ සිවුර කරට ගත්තේ. එදා ඉඳලා අද දක්වාම මං අබෑටේකවත් වරදක් සිවුරට වෙන්න ඉඩ තියලා. තියුණා නම් මෙච්චර කල් යන්නෙත් නෑ. ඔය ප්‍රශ්න ඇදෙනවා. කියන්නේ බොරුව අදාළ තැන කියන්න බැරි බොරුව නිසායි. නැත්තම් ඔය මහානායක හාමුදුරුවෝ කෙනෙක් හම්බ වෙලා ගිහිල්ලා කියන්න බැරිද මේ ගෙන්නලා පොඩ්ඩක් කියන්න කියලා. පින්නතුනේ හරි මිනිස්සු නම් මං වරදක් කරනවා නම් ඒක කරන්න එපා කියලා කාට හරි කියවලා හරි කියවන්න ඕනේ. හාමුදුරුවෝ මෙහෙම කරන්න එපා සාසනයට හොඳ නෑ. අර මේ කියලා මට නායක හාමුදුරුවෝ කෙනෙක් ලව්ව හරි කියවන්න ඕනේ. මුන් කරන්නේ ඒක නෙමෙයිනේ. මුන් කරන්නේ මේක ව්‍යාප්ත කරලා මාව තැනට තල්ලු කරන්න වැඩේ කරනවා. මුන් හිතාගෙන ඉන්න මම මේ දෙමළ චම් තම්බියෙක් කියලා කතාව හදනවා. මං ඒකටත් උත්තර දෙනවා මමත්. ඉතින් ඒ නිසා පින්වත්නි හොඳට හිතට තියාගන්න මේ සම්බුද්ධ ශාසනයේ පැවැත්ම වර්ෂ 5500යි. සෝවාන් 1000යි, සකදාගාමි 1000යි, අනාගාමි 1000යි, අරහත් 1000යි, 4000යි, සෝවාන් ඵලලාභියාගේ 500යි, 4500යි, බුද්ධ ධාතු වර්ෂ 1000යි, වර්ෂ 5500ක් මේ ශාසනය පවතිනවා. ඒක නිසා මේක අපිට නිවන් දකින්න ඕන තරම් කල් තියෙනවා. දැන් ඉඳලවත් මේ ශාසනයට නිന്ദා අපහාස කරන, සිවුරට නිന്ദා අපහාස කරන ඕව නතර කරලා දාලා යථා ස්වභාවයෙන් දකින්න ඕන. හොඳයි. සියලු දෙනාටම තෙරුවන් සරණයි. මා කළා පින් ශක්‍ර දේවේන්ද්‍රයන් වහන්සේ වර ප්‍රමුඛ සිද ගම්භාර පත්තිනි දෙවි දේවතාවුන් වහන්සේලා අනුමෝදන් වෙත්වා. ඒ වගේම මගේ නමින් ජන්මාන්තගත ලොකු හාමුදුරුවෝ, මගේ මව් දෙමව්පියෝ කුල පරම්පරාවේ සියලු ඥාති මිත්‍රාදීන් අනුමෝදන් වෙත්වා. ඒ වගේම මගෙන් පින් බලාපොරොත්තුවෙන් සිටින සියලු ඇත්තෝ මේ පින් අනුමෝදන් වී සුඛී සුවපත් භාවයට පත් වෙත්වා. මේ දේශනාව බලලා අහලා ඕගොල්ලොත් පින් අනුමෝදන් වෙලා මේ පිනෙන් ඕගොල්ලන්ගේ ඥාතීන්ටත් අනුමෝදන් වෙන්න කියන අරමුණ ඇති කරගෙන තම තමන්ගේ සංසාර විමුක්තිය ළඟා කරගන්න ධර්ම අවබෝධය ලබන්න තම නුවණින් කල්පනා කරලා බලන්න. විනාශ කරන්න අවුරුදු 40ක විතර ගේම් එකක් අපේ රටේ යනවා. එකක් මම ඔය බේරලා තියෙනවා. හොඳයි, සෑම දෙනාටම තෙරුවන් සරණයි.